කිසිම ප්ලෑන් එකක් නැතුව කොහේ හරි යනවා කියලා හිතාගෙන එළියට බහැපු දවසක් තමයි අද. කොහොම හරි ඔන්න කර්ල් එකත් සෙට් කරගෙන මෙන්න මේක තමයි මං ඇඳපු අවුට්ෆිට් එක. ඇඳුමෙත් හැඩ බලලා මං මුලින්ම ගියේ බැරිස්ටා එකට බලන්න ඕන බැරිස්ටා එකේදී කාවද හම්බ වුණේ කියලා. සුපුරුදු පරිදි මගේ අෆගාතෝ එක ඕඩර් කළා. මගේ ඊළඟ YouTube vlog එක එඩිට් කරන්න ගත්තා. කොහොම හරි බඩු වගයක් ගන්න කියලා සුපර් මාකට් එකට ගියා. හැබැයි ගන්න ඕන දේවල් ටික නෙමෙයි ගත්තේ. අද නම් මම තෙමෙයි කියලා මම හිතුවේ. හැබැයි වැස්සේ නැහැ. මං තනියම යන දවස් වලට මෙන්න මෙහෙම බල බල තමයි මං කැමරා එක සෙට් කරන්නේ. Oh my God, wait a minute, wait. Oh my God. මං වගේ මෙන්න මෙහෙම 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 ඒවා ගැට ගහන් යන කෙනෙක්ද? මං හරි කැමතියි. මං හිතන්නේ හැම කෙනෙක්ම ජීවිතේ එකපාරක් හරි තනියම එළියට ගිහිල්ලා බලන්න ඕනේ. මං ආයෙත් YouTube පටන් ගත්ත නිසා මේකේ ෆුල් ව්ලොග් එක ඔයාලට next week එකේ YouTube එකෙන් බලා ගන්න පුළුවන්. ඔහොම තමයි මගේ ප්ලෑන් නොකරපු ඉරිදා දවස ගෙවිලා ගියේ. ආයෙත් හෙට මං එනකන් පරිස්සමෙන් ඉන්න බයි..